විශේෂයෙන් අපි ඊළඟ සතියේ පාර්ලිමේන්තු සතිය තුළ මේ පිළිබඳව දින දෙකක සභාව කල්තැබීමේ විවාදයක් එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායම් රැස්වීම තුළ කරපු තීරණයකට අනුව මම විසින් ඉදිරිපත් කළා තියෙනවා. ජනප්‍රිය සටන් පාඨ කියමින් කන්දේ ලන්දේ තැන්නේ පන්සලේ මේවට ගමේ ගොඩේ විදිහට උත්තර දෙන්නේ නැතුව මහින්ද රාජපක්ෂ මහත්තයාට පුළුවන් තමන්ගේ නිර්දෝෂභාවය පිළිබඳව කරුණු වාර්තා කරන්න බොහොම වැදගත් රාජ්‍ය තාන්ත්‍රික විදිහට. මේ මහින්ද රාජපක්ෂ මහත්තයාට සහ ඒ කණ්ඩායමට ලැබිච්ච මේ අල්ලස් පිළිබඳව කඩිනම් ජනාධිපති කොමිසමක් පත් කරලා කඩිනම් ක්‍රියාමාර්ගයකට එන්න කියන එකත් අපේ අතිගරු ජනාධිපතිතුමාගෙන් මේ අවස්ථාවේදී ඉල්ලා සිටිනවා. බෙහිති වැඩිදුරටත් අදහස් දක්වෝ පාර්ලිමේන්තු මන්ත්‍රී තුෂාර ඉඳුනිල් මහතා. බැසිල් රාජපක්ෂ මහත්තයාගේ නෝනා පුෂ්පා රාජපක්ෂ මහත්මියගේ ගිණුමකට CICT කියන කොළඹ දකුණු වරාය හදන්න කොන්ත්‍රාත්තක ගත්ත සමාගමෙන් 1,94,00,000 මුදලක් චෙක් පතක් මගින් පුෂ්පා රාජපක්ෂ මහත්මියට ලැබෙනවා. එතකොට මල්වානේ ඉඩම් ගණඳුනු එහෙම සිද්ධ වෙනවා. එතකොට ඒ ඉඩම් ගණඳුනු පිටිපස්සෙත් චීන සමාගම් වලින් ආපු ඒ සල්ලි මේවට භාවිතා වුණාද කියන කාරණා දැන් අපි මේව පරීක්ෂණ කරන්න ඕනේ.